ආපෝ ධාතු අනිච්චයි දුක්ඛයි අනත්තයි. මම යැයි ගැනීමට, මගේ යැයි ගැනීමට, මගේ ආත්ම යැයි ගැනීමට සුදුසු නොවන්නෝමය. පින්බර අනුබුදු මංගල්‍ය 2026 උතුම් පොසොන් උදාව අරුත් බරව පිළිගන්නට, පිළිවෙතින් පෙළ ගැසෙන්නට පින්බර සිත් ඇති ඔබට නෙත් සිතින් ආරාධනා. සැඟවී ගිය නිර්මල බුදුදහම යළි මතු කළ අපවත් වී වදාළ පූජ්‍යපාද වහරක අභයරතනාලංකාර මහතෙරුන් වහන්සේ වැඩ සිටි ඒ උදාර පින්බිම තුළ ස්වර්ණමාලී මහ සෑ රඳුන් පේන මානයේ සිට අරිය සිතින් බවුන් වඩා නිවන් මඟ සරසා ගන්නට පුරා දින 7ක් පුරාවට පැවැත්වන මහා කර්මස්ථාන භාවනා වැඩසටහන් මාලාව ඓතිහාසික අනුරාධපුර පූජා නගරයේ පිහිටි අනුරාධපුර අරිය චින්තාශ්‍රම බොදු සෙනසුනට ඔබත් පැමිණෙන්න. දිනපතා පැවැත්වෙන උතුම් සද්ධර්ම දේශනා, භාවනා වැඩසටහන් සහ බෝධි පූජා පින්කම් වලට සම්බන්ධ වී ජීවිතය ධර්මයෙන් ආලෝකමත් කරගන්නට ඔබටත් බැති සිතින් ආරාධනා. අනුරාධපුර පූජා නගරයේ ලෝළුගස්සව හන්දියෙන් හැරී තන්තිරිමලය දෙසට මීටර් 800ක් පමණ දුරින් ඔබට අනුරාධපුර අරිය චින්තාශ්‍රම බොදු සෙනසුන වෙතට ළඟා වීමට හැකියාව ඇත. වැඩි විස්තර සඳහා දැන්ම අමතන්න 077 219 3353 077 219 3353. මේ උදාර පින්කම් මාලාවේ සජීවී විකාශය තිනෙත TV, PEO TV නාලිකා අංක 118 ජාතික බෞද්ධ නාලිකාව. ඔබ සැමට උතුම් තෙරුවන් සරණයි. තිනෙත TV මේ ඔබේ.